Hello boys, සාදරයෙන් පිළිගන්නවා අපේ 444 gaming YouTube channel එකට. Boys, අද මං ඔයාලට කියලා දෙන්නේ කස්ටම් එක හරියටම ක්‍රියේට් කරන ආකාරය. හරි බොයිස්, අපි වීඩියෝ එකට දැන් යමු. හරි බොයිස්, අපි අපේ කස්ටම් එකට පළවෙනිට අපි පාස්වර්ඩ් එකක් දාගෙන ඉන්න ඕනේ. මම දාන්නේ දැනට 2. ඊට පස්සේ ඕකේ දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා ටීම් මෝඩ් කියලා දෙනවා. ඔයාලට ඕන නම් සෝලෝ ගන්නත් පුළුවන්, දෙන්න දෙන්න ගන්නත් පුළුවන්, හතර හතර ගන්න පුළුවන්, හය හය ගන්න පුළුවන්. මම මෙතන දැනට ඩුවෝ දාන්නේ. ඔයාගේ මැච් එක කී දෙනෙක්ට බලන්න ඕන නම් මෙතනත් එක තියෙනවා. දෙන්නෙක්ට බලන්න පුළුවන්, හතර දෙනෙක්ට බලන්න පුළුවන්. ඊට පස්සේ යන්න ඕනේ අපි මේ ගේම් කියන එකට. ගේම් කියන එකට ගිහිල්ලා 500 කියන එක 9500 කර ගන්න ඕනේ. ඊට පස්සේ එමෝ ලිමිටඩ් කියන එක නෝ කරන්න ඕනේ. එයාර් ඩ්‍රොප් කියන එකත් නෝ කරන්න ඕනේ. මෙතනින් තමයි වෝල් අන්ලිමිටඩ් එකට එන්නේ. ඒක නෝ කරන්නත් ඕනේ. ඊට පස්සේ හෙඩ්ෂොට් නම් හෙඩ්ෂොට් ගන්න ඕනේ, හෙඩ්ෂොට්. මේක ඊට පස්සේ S දානවා මේක. ඊට පස්සේ බොයිස් අපි යනවා සෙටින් වලට. ඊට පස්සේ බොයිස් ස්පෙෂල් සෙටින්ස් ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට කැමති වෙපන් යන මෙතනින් දාගන්න. දාගත්තට පස්සේ බොයිස් මෙතන තියෙනවා රවුන්ඩ් කියලා. රවුන්ඩ් එකට අපි දාගන්නවා 13. 13ක් දාගෙන ඉන්න ඔක්කොම 9500 ෆුල් කරනවා. හරි බොයිස්, අපි කස්ටම් එක ක්‍රියේට් කරා. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් නැවත එනවා. බයි.